ඊට පස්සේ කෑම කන්න ගියාම මේ කවුද දීපු උයලා දීපු බතනේ කටට දාගත්තට පස්සේ අර වෙනදට වැඩිය හොඳට රසනාර ඒක සාමාන්‍ය මුත්තිට්ටුවක් සාමාන්‍ය මලවතක් සාමාන්‍ය කවුරු උයලා දීපු බත් මේ අපි කියනවා බත් පාර්සලයක් කියලා හරි රසයි ඒක තේරෙනවා සමහරෙකුට ඒ රසය වෙනදට වැඩිය රසනාර පිනවනවා වාඩි වෙලා ඉන්නකොටත් මේ වාඩි වෙලා ඉන්න ආසනේ කවදාවත් හිත අතාරින්නේ නැහැ. ඒ ආතනිය කියන්නේ කය තියෙන බවට. ඒ වගේ හිතත් මම සීල් අරගෙන ඉන්නේ. මම සීල මේ භාවනා මධ්‍යස්ථානක ඉන්නේ කියලා යාට හොඳට තේරෙනවා. මම මේ උපයාගත්ත දේ දැන් බුද්ධි විඳිනවා කියලා. මනුස්සකම බුද්ධි විඳිනවා. බුද්ධෝත්පාද කාලේ බුද්ධි විඳිනවා. ක්ෂණ සම්පත්තිය බුද්ධි විඳිනවා. අහපු බණ බුද්ධි විඳිනවා. සද්ධර්ම සත්පුරුෂ සංසේවනේ බුද්ධි විඳිනවා. මම පැවිද්දක් තියෙනවා. ආනේ ඒක දැනනකොට යාට තේරෙනවා මෙච්චර පිරිච්ච ගතියක් ඇත්තක වහගෙන හිටියට ඇහැට පේන්නේ පුදුමාකාර සම්‍යක් දර්ශන තමයි. කනට ඇහෙන හැම දෙයක්ම ඥානීය පාල කරනවා. ගන්ධ රස පහස හැම එකකෙම පරිතුරට යාට තේරෙනවා තීන මිද්දේට ගියා නම් මේ එකක්වත් නැහැ. අපේ හිත නිදිකියා වැටෙනවා. විගත තීන මිද්ද කියලා කියන්නේ මේ අවදි මනසකින් අර කාව කන්දක උස්සගෙන ඉන්නා වගේ බල්ලෙක් ඇස් දෙක අවදියෙන් තියාගෙන වගේ මුව පැටියෙක් ලස්සනට ඇස් දෙක බරලා බලන ඉන්නා වගේ බැද්දට හඳ පෑවුවා වගේ පුදුම අවදියක් එන්න පටන් ගන්නවා. ඒක මූණේ හොඳට පේන්න තියෙනවා. මේ මූණවල් බලනකොට නම් මට හිතා ගන්න බෑ මොනවද වෙලා තියෙන්නේ කියලා. මේක ඉඳ ගාච්ච සෝම් පිටණේ වගේ අද දවල් කමටාන් සූත්‍ර කරනකොට මට එපාම වුණා. අයියෝ මේක නිකන් මේ ගෙදර ගෑණි මැරිලා වගේ කණවැන්දුමට ගිහිල්ලා වගේ. හැබැයි ඉති වෙලා තියෙන භාවන හොඳට යනකොට තමයි කචල් නැතුව වලි නැතුව තියන්නේ. කර්මනේ ඉන්නේ. ඒක එමුකුත් තියෙන. ඊකට තියෙන මේ අවදි භාවය මේ හැම කෙනෙක්ගෙම හද ගැස්ම තේරෙන්න පටන් ගන්නවා. අනේ අපි එක නැවට නැග පිරිසක් වගේ එක බෝට්ටුවකට නැග පිරිසක් වගේ අපි එක ගමනක් යනවා මේකේ කම්මල තාත්තලාගේ දරුව බව හැබෑව. මේ ගමන බුදුහාමුදුරුවෝ පටන් ගත්ත මේ ගමන අනිත් තේරෙනකොට හිතනවා මේක බුදියාගෙන ඉවරලා මඟ හරින්න යන්න එපා මෙච්චර වටන එකක් කියලායි අර විගත තීන මිද්ද භාවය. ඒක නිසා සරුවච්චන් වහන්සේට බුද්ධ කියන නම පාවිච්චි කරන බුද්ධ කියන්නේ ප්‍රබුද්ධයි. කිසිම චිත්තක්ෂණයක නිදි නැහැ. දවසේ පැය 24න් 18ක්වත් ගත කරන්නේ ප්‍රසිද්ධ වේදිකාවේ. ආනන්දහාමුදුරුවෝ හොඳටම දන්නවා. ඉතුරු පැය ආයෙන් දෙකක්ම දෙයයන් ආන්සරට දීලා තියෙනවා. දෙකක් සිංහසෙයියාවෙන් සතපිලා ඉන්නවා. ආයෙත් දෙකක් නැගිටලා ලෝකයේ මහා කරුණා සමාපත්තියට සමවැදිලා ලෝකේ දිහා බලනවා. ඉතුරු බයන්නේ පඩි ගෙවනා නම් වරු තුනකට පඩි ගෙවන්නේ පැය 8ව 3ක් කරන දවසකට. ඒචා කියනවා අපි හිරේ වැටුනොත් එහෙම හිරේ දවස් ගණන් ගන්නේ පැය 8ක් දවසටලු. ඒක හිරගෙදර දවස් දවසක් හිටියොත් දවස් 3කට ගණන් ගැයෙනවා. එيش අවුරුදු 3කට හිට ගියා ධර්ම කිව්වට සුළු ගාණකින් එයා නිදහස් වෙනවා. මොකද හේතුව හිරගෙදර පැය 8ක් දවසට ගන්න. මම දන්නේ මට ඇහිච්ච එකක් ඇත්තද දන්නේ නැහැ. ඒ වගේ භාවනා කරන්න ගත්තාම අපි අවුරුදු 100ක් ජීවත් වෙනකොට 300ක වැඩ. මොකද විගද තීන මිද්දයි. ඒකට සාරිපුත්තු ස්වාමීන් වහන්සේ සඳහන් කරන්නේ රත්ති දිවා සංඥා දිවා රත්ති සංඥා ගන්න කියලා. දවල් වලට බස් එක් වගේ උඹ භාවනා කරමින් පැත්තකටලා හිටපන්. මිනිසු නටන වෙලාවට පැත්තකටලා හිටපන්. රාත්‍රියට නැගිටපන් බේ වැඩි කරගනි. රාත්‍රියට හැමතැනම භාවනා මධ්‍යස්ථානය. අයි මේ ඔක්කොම හොල්මන් කාර්යෝ කට අරගෙන බුදිනේ ගොරෝගොර තමන්න තියෙන වැඩක් කරගන්න එකයි. ඒක දන්නේ නැතු මේ ඔක්කොමලා නිදා ගන්න මේ සද්ද නොකර ඉන්න එකත් දන්නට යන්න ගියොත් එහෙම කවදාවත් ගිහි ජීවිතේ ගත කරනකොට නම් මං හිතන්නේ නැහැ විවේකයක් හම්බෙයි කියලා. ඒක උපය ගන්න දැනගන්න ඕනේ. ඉතින් ඒක නිසා භාවනා කරන කෙනා ගාව ඒ තියෙන සටකපට ඥාන ටිකක් තියෙනවා. ඔය කාටවත් නොතේරෙන විදිහට තමන් තමන් විවේකයේ උපය ගන්නවා. හැබැයි නිින්ද යන්න දෙන්නේ නැහැ. නිින්ද ගියොත් දැනගන්නවා. ඉතින් ඒක මේ අවස්ථා පන්නගත්තයි. ඒතියෙදිත් නින්ද යනවා. ඒක සාරිපුත්තු ස්වාමීන් වහන්සේට සෝවාන් වුණාට පස්සෙත් කල්පනා වෙලා තියෙනවා. මං කැලේට ගිහිල්ලා මට මතක නැහැ හරියට මුගලන් ස්වාමීන් වහන්සේට ඔක උනේ කැලේකට ගිහිල්ලා තනියම භාවනා කරොත් හොඳයි කියලා.
ඒ තනියම වාහනා කරන්න ගිය ගමන්ම දොයි තමයි. ඉතින් දැන් කිරන. බුදුජානසී එතකොට ඉතර සෙනග හිටියේ නෑ ශ්‍රාවකයෝ මේ වෙලාවේ මොග්ගල්ලාන්න මොකද කරන්න කියලා බලනකොට කිරනවා. එතකොට බුදුන්සේ සජීව මානව බැඳ හිටියා වගේ ඉස්සරහට ගිහිල්ලා මොග්ගල්ලාන මොකද කිරනවද? එහෙමයි ස්වාමීන් වහන්සේ. ඊට පස්සේ පචලායමාන සූත්‍රය දේශනා කරා. මේක වෙන්න පුළුවන් ගල්ගේකට ගිහිල්ලා තනියම කයිසිකෙන කරදරයක් නැතුව හිටියොත් එහෙම නින්ද යනවා. ඒසොට මෙන්න මේ දේවල් කරන්න කියලා බැන්නේ නෑ, ගැහුවේ නෑ, චෝදනා කරේ නෑ. ඉෂා භාවනා කරනකොට අපිට ඕනේ වාතාවරණය ලැබුණොත් බුදි. අපිට මැස්සෙක් වැහුවොත්, කැස්සක් ආවොත්, පැස්සක් ආවොත් කවුරුහරි කරදර කරන්න නින්ද යන්නේ නෑ. ඉතින් ඒක සතියට හරවගෙන, ඒක ප්‍රමෝදයක් කරගෙන, ඒක ප්‍රීතියක් කරගෙන, ඒක සති සම්පජඤ්ඤයක් කරගෙන, ඒක පස්සද්ධියක් කරගන්න එසේ මෙසේ ඥානයක් තිබිලා බෑ. එතකොට මේ ලෝකෙට බණින්න දැනුම බෑ. හැම දෙෙම සුබ පැත්තට දාලා, හරි පැත්තට දාලා බලන්න පුළුවන් ගතියක් තියෙනවා. නමුත් එහෙම ගතියක් මේ තියෙනවා නම් ඒක මූණේ පේනවා. ඒකයි වක්කලි හාමුදුරන් පුත්‍රජන්නාංශයේ දිහා දවස් 3ක් බලන්න හිටියත් බලන්න බැරි වුණා. කිසිම මේ හේ බාපු ගතියක්, හේම වෙච්ච ගතියක්, කම්මැලි ගතියක්. ඉති පුත්‍රජන්නාංශයේ ඉඩ දුන්න බලාගෙන ඉන්නේ කියලා. අපේ ලොකු ස්වාමීන් වහන්සේ කියනවා, එතකොට 40 ගණන් 50 ගණන් වල වගේනේ භාවනාවක් කියන එකක් ලෝකෙ තිබුණේ නෑ. එතකොට මේ මහසි සයිඩෝ ස්වාමීන් වහන්සේ ආපු වෙලාවේ, වේබුසේ ආඩෝ ආපු වෙලාවේදී ඒ ස්වාමීන් වහන්සේට ඉතුරුළු මුළු දවසම මේ ස්වාමීන් වහන්සේගේ ක්‍රියාවලිය බලන්න ඕනේ කියලා. ඉතින් කැපකාරී දායකයන් ගිහිල්ලා කියලා මටත් යන්න ඕනේ කියලා. ගිහිල්ලා වේබුසේ ආඩෝ ඉන්න වෙලාවේදී රෑ 11 විතර නිකන් හිටියලු. 11 වෙනකනුත් එනේන එක්කනට ප්‍රශ්න සාකච්ඡා කර කර ඉන්නවලු. පස්සේ ඒගොල්ලෝ ගියාලු යන්නේ. ඒ කියන්නේ ස්වාමීන් වහන්සේ හම්බෙන කට්ටිය. අපේ ලොකු ස්වාමීන් බැලුවල මේ ස්වාමීන් සක්මණේ ගිහිල්ලා සක්මන් කරනවා. ලොකු ස්වාමීන් ඉන්න බැලු නිදිමතයි. දැන් මේක බලාගෙන ඉන්න විදිහ නැහැ. පස්සේ ගිහිල්ලා පෑත් ඉතින් ඉඳගෙන ඇවිල්ලා බලනකොට ආයෙත් එනකොට සක්මන් කරනවා. ඊගා පොඩ්ඩක් යනකොට තානාපතිතුමාවලු ඇවිල්ලා කිව්වලු, මේමයි ස්වාමීන් වහන්සේ අපි දවල් උදේ දාන්නට යන්න තියෙනවා, හොඳයි. ලැහැත්ති කරගත්තුලු ඒක බුරුම තානාපති ඇවිල්ලා. ආයෙ පාන්දර 4 ඉඳලා ආයෙ වැඩ. ඉතින් කියනවා මට හිතා ගන්න පුළුවන් විදිහට කිසිම වෙලාවක නිින්දක් නැහැ. ඉන්නෙම දවල් රාත්‍රී වගේ ගත කරනවා, රාත්‍රියේ දවල් වගේ ගත කරනවා. එතකොට මේ හොල්මන් කාරින්ගේ ප්‍රශ්නයක් නැහැ. කවුරු හොල්මන් කරුවත් කටබලියන්නේ බුදියනනේ ඒගොල්ලෝ රැට. ඒ වෙලාව අපේ වැඩේ කරගන්නවා නම් තව හිටියා දඹුළු ෂැඩෝ කියලා කෙනෙක්, ඒ ශාන්චෝ මහසීසාරි ඉස්සල්ලා ඉස්ලාම බුද්ධාගම ඇමරිකාවට ගියයි කියලා කියන්නේ ඒ හැමදුවරා. ඒ හැමදුවන්ගේ භාවනා මධ්‍යස්ථාන කවම දාකවත් ඇඳක් දෙන්නේ නැහැ. මුළු දවසම හැරගෙන ඉන්න ඕනේ. ඒ ශාන්ති ලංකාවටත් ගෙනලා තියෙනවා. ඒ ශාන්ති කියලා තියෙනවා නිින්ද කියන්නේ තිරසං වැඩක් කියලා. නිදාගත්තනම් ඒ කියන්නේ මේ මිනිස්සයා ඕනට වැඩිය කය වෙහෙසවල තියෙනවා. එයාට හසුරුව ගන්න තේරෙන්නේ නැහැ. නිදාගත්තයි කිව්වට ඇඳට ගියත් මානසිකාරය පවත්වන්න දන්නවනම් තමන් ඉන්නේ හැතපිලයි කියලා නිදාගෙන කියලා. ඉතින් ලෝකයාට පේන්නේ නිදාගෙන වගේ තමයි. මත් ඉන්නේ උත්හාන සංඥාවෙන් කතා කරපු ගමන් හදිසියක් වෙච්ච ගමන් නැගිටින්න පුළුවන්. අර මරණින්ද හෝ කියලා පෙරාගෙන දත් මිටි කාගෙන යන නිින්දක් නැහැ.